මෝරා සුලිකුණාටුව බංග්ලාදේශයේ ගිනිකොන දිග වෙරළ තීරයේ කෝක්ස් බසාර් සහ චිතකවුන් ආශ්‍රිත ප්‍රදේශයන්ගෙන් බංග්ලාදේශයට ඇතුළු වුණේ පැයට කිලෝමීටර් 117ක පමණ වේගයකින්. සුලිකුණාටුවේ බලපෑම් එල්ලවීමට පෙර එරට වැසියන් 3,50,000කට අධික පිරිසක් ආරක්ෂිත ස්ථානවලට යොමු කරන්නට බලධාරීන් පියවරගෙන තිබුණා. සුලිකුණාටුවෙන් මේ වන විට මියගොස් ඇති පුද්ගලයන් සංඛ්‍යාව 5ක්. මේ අතර නිවේදනයක් නිකුත් කරමින් කළුගුණ විද්‍යා දෙපාර්තමේන්තුව සඳහන් කළේ මෝරා සුලිකුණාටුව බංග්ලාදේශයට ඇතුළු වීමත් සමග හෙට සිට දිවයිනට තද වැසි සහ සුළං ඇතිවීමේ හැකියාව අඩුවන බවයි. මේ මෝරා කියන සුලිකුණාටුව අද වෙනකොට බංග්ලාදේශයේ චිතගොන් ප්‍රදේශයෙන් ගොඩබිමට ඇතුල්ලා තියෙනවා. ඒ කියන්නේ මේ ගොඩබිමට ඇතුල් වෙන අවස්ථාවේ මේ නිර්දිග මෝසමත් එක්ක සාමාන්‍ය ලංකාවේ නිරිත දිසින් හමන සුළං ප්‍රවාහය වැඩි වෙන්න පුළුවන්. ඒ අනුව සුළංග කොහොමත් පැයට කිලෝමීටර් 60-70 දක්වා වැඩි වෙන්න පුළුවන්. අපි වර්ෂාපතන සැලකුවොත් එහෙම අපි හෙට දිනේ බස්නාහිරිය සබරගමුව දකුණු මධ්‍යම සහ වයම් පළාත්වල විටින් විට වැසි හෝ ගෙවුණු සහිත වැසි බලාපොරොත්තු වෙනවා. ඒ වගේම ඌව සහ නැගිනහිර ප්‍රදේශවල සමහර ස්ථානවල සවස් කාලේ වැසි ඇතිවීමේ හැකියාවක් තියෙනවා.